රත්නමාලී යන්ත්‍ර රාජයා. මේ මහානුභාව සම්පන්න ඉතා අනර්ඝ ගාථා රත්නය අතිශ්‍රේෂ්ඨ ශ්‍රී දළදා මැදුරෙහි සිත්තම් කර තිබේ. රුවන්වැලි මහා චෛත්‍යයේ අඩිතාලමට යොදා ඇති මෙම අනර්ඝ ගාථා රත්නය මාතලේ අලු විහාරයේ පුස්කොළ පොත්වල ලියා නිදන්ගත කොට ඇත. බුද්ධ, ධම්ම, සංඝ යන ත්‍රිවිධ රත්නයේ ගුණ වර්ණනා කරන ලෙස ඉතා බලවත් අක්ෂර යෝගයකින් මෙය නිබන්ධනය කොට ඇත. ඉතා ශ්‍රද්ධාවෙන් උදේ සවස සහ සෑම යහපත් කටයුත්තකටම පෙර කියවීමෙන්, ශ්‍රවණය කිරීමෙන්, දර්ශනය වීමෙන් ත්‍රිවිධ රත්නයේ ගුණ ලැබී ගත සිත සුවපත් වේ. සියලු දුක්, භය, රෝගයන් වෙනසී සියලු සම්පත උදා වේ. රටට සාමය සෞභාග්‍ය උදා වේවා. සියලු උවදුරු දුරු වේවා. සියලු දෙනාගේම ප්‍රඥාව වැඩේවා. අවිහිංසාව පැතිරේවා. සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. සංසාර සාරෝඝ විනීත නිසං සංනීත සාතං සුචිසාර ධීසං සන්ධිරකං සොන්න තනූපාලාසං සංලාප දේසින් පනමේභි සාසං. සංසාභිගං කේවල මෝහ නාසං සංනාහකං මාර රණේ විශේෂං සංසේවිතං දාසී මුදාර ආසං සංහාර ධම්මං පනමේ සදා සංදාසගං නාසිත පාප නාසං සංනාප ධංසින් හත ඝෝර පාසං සම්පාරගාමින් සුචිසාර වාසං සංවාර සංඝං පනමේ රසාසං. ඔබට තුනුරුවන්ගේ සරණයි..